right ආයිබෝන් එහෙනම් අපි නවය වසරේ ICT revision class එකේ free fast හොඳේ දෙකම තියෙනවා free යනවා ඒ වගේම තමයි fast revision එකක් යන්නේ වේගින් යන class එකක්. ඒ කියන්නේ වේගින් යන class එකක් කියලා කියන්නේ අර අවුරුද්දක දේවල් අපි මාස 3කින් විතර තමයි ඉගෙන ගන්න යනවා කියලා කිව්වේ. එතකොට මේ මාස 3 දැන් මේ වෙනකොට මාස දෙකක් මම හිතන්නේ ගෙවිලා තියෙනවා. මේ මාස දෙක ඇතුළත ඔයගොල්ලෝ තේරෙනවා ඇති. තව පාඩම් දෙකයි ඉතුරු වෙලා තියෙන්නේ. ඒ වෙනකම් අපි කතා කරලා තියෙනවා. ඒ කියන්නේ මේ ඔක්තෝබර් මාස ඉවර වෙද්දී නෙවෙයි සති දෙකක් ඇතුළත වගේ මේ පාඩම ඉවර කරන්න උත්සාහයක් තියෙනවා. ඊට පස්සේ ඊළඟ පාඩම ඉවර කරලා අපි නොවැම්බර් මැද වෙද්දී සම්පූර්ණයෙන්ම සිලබස් එක ඉවර කරනවා. එතකොට ඔයගොල්ලෝට 10 වසර පටන් ගන්න පුළුවන්. එක්කෝ දෙසැම්බර් මුල පටන් ගන්නවා. එහෙම නැත්නම් නොවැම්බර් මැද ඉඳලම 10 වසර ක්ලාසස් ටික එහෙම නැත්නම් 10 වසර උගන්වන දේවල් ටික ආවරණය කරන විදිහේ ක්ලාසස් ඊළඟ අවුරුද්දට අපි පටන් ගන්නවා. එතකොට මතක තියෙනම් අපි ෆාස්ට් රිවිෂන් එකේ මේ වෙනකොට පළවෙනි පාඩම කතා කරා කම්පියුටර් එකක් අපි කඩේ ගිහිල්ලා ගන්නෙ කොහොමද කියලා. ඒ කියන්නේ මම ඔයගොල්ලන්ට සල්ලි හිම දීලා කිව්වේ නෑ ආරගෙන එන්න කියලා. නැත්නම් දැන් හිටපුවා නැති අය බය වෙයි. අපිට සල්ලි හම්බුන්නේ නෑ නේද කම්පියුටර් එකක් ගන්න කියලා. එහෙම සල්ලි දුන්නේ නෑ. ගිහිල්ලා ගණිතي තෝරා ගන්න විදිහ ගැන කිව්වා. මෙන්න මේ දේවල් බලන්න ඕනි කියලා කිව්වා. ඊට පස්සේ දෙවෙනි එක අපි කතා කරා මොකද්ද? Excel කියන්නේ මොකද්ද? පැතුරුම්පත් කියන්නේ මොනවද කියලා කතා කරා. ඒ කියන්නේ ඔයගොල්ලෝට අත්‍යවශ්‍ය මුදුකාංගයක් කියලා කිව්වා. රැකියා කරන අය එහෙම ඉන්නවා නම් අයියලා අක්කලා අම්මලා තාත්තලා ඔය රජයේ ඔෆිස් වල මොනවා හරි data සම්බන්ධ රැකියා කරනවා නම් ඒගොල්ලෝ ඔය පාවිච්චි කරන මුදුකාංගයක් තමයි Excel කියලා කියන්නේ. මේක ගොඩක් වැදගත් එකක් කියලා ඒගොල්ලෝගෙන් ඕන අහගන්න පුළුවන් මේකේ වැදගත්කම කොච්චරද කියලා. මොකද මේ මුදුකාංගේ පාවිච්චි කරලා අපිට ගොඩාක් ප්‍රයෝජන තියෙනවා සාමාන්‍යයෙන් රැකියාවල ඔය දත්ත සම්බන්ධ කටයුතු කරනවා. ඊට පස්සේ තුන්වෙනි පාඩම අපි කතා කරේ IT වලදී නැතුවම බැරි පාඩමක්. ක්‍රමලේඛනය කියන පාඩම කතා කරා. ඒ කියන්නේ software එකක් ලියන්නේ කොහොමද කියලා. දැන් හිතමු නැති අය බය වෙන්න එපා. අපි software එකක් හදන්න කියලා දුන්නේ නැහැ. software එකක් හදද්දී ඒ path එක software හදන plan කරන path එක තමයි මේ 9 වසරේදී අදාළ වෙන්නේ. මුදුකාංග භාෂාවක් ගැන උගන්වන්නේ නැහැ. මුදුකාංග භාෂාවකින් තමයි අපි මේ plan කරපු එක ලියන්න ඕනේ. අපි plan කරේ මොනවාගෙන්ද? ගැලීම් සටහනෙන් මතක ඇති. අර රූප සටහන් ටිකක් දීලා නේද? එතකොට ඒකෙන් plan කරපු එක අපි 11 වසරේදී ඉගෙන ගන්නවා මුදුකාංග භාෂාවක් Pascal කියලා. ඒකෙන් ලියනවා. ඊට පස්සේ A level වලදී අපි ඉගෙන ගන්නවා Python කියලා. ඒකෙන් ඉගෙන ගන්නවා campus M කියලා වලට Java, C, C# කියලා language ඕන ගොඩාක් තියෙනවා. ඔය IT පැත්තෙන් ඉස්සරහට යන කෙනෙක් නම්. එතකොට ක්‍රමලේඛනය කියන පාඩම තමයි අපි අන්තිමට ඉවර කරේ. එතකොට අද අලුතෙන් පටන් ගන්නවා අපි lesson එක 4 වෙනි පාඩම microcontroller. එහෙම නැත්නම් ශුද්‍ර සකසනය. ලියා ගන්නත් බෑ ඒක. මෙහෙමද? ශුද්‍ර සකසනය නැත්නම් sorry ශුද්‍ර පාලකේ නේ. ශුද්‍ර පාලකේ. ශුද්‍ර සකසනය කිව්වත් හරි ඈ. ඒ කියන්නේ මයික්‍රෝප්‍රොසෙසර් කියන එක තමයි එතකොට එන්නේ. හැබැයි ගැටලුවක් නැහැ. මොකක් කරන්න ගියත් ඔය එකම ගැන තමයි අපි කතා කරන්න යන්නේ. හරි. මම ඉස්සෙල්ලාම මේ පාඩමට එන්න වෙන්න කලින් මෙහෙම එකක් කියන්න. ඔයගොල්ලෝ දැකලා ඇති සමහර වෙලාවට දැකලා නැතුව ඇති අහලා ඇති ළමයි මේ උපකරණ හැම තියෙනවා මිනිස්සුන්ගේ මැදිහත් වීමක් නැතුව. ඒ කියන්නේ මිනිස්සු ඉන්නවද නැද්ද කියලා. ඒ කියන්නේ මිනිස්සු තීරණය කරන්නේ නැතුව ඔටෝමැටික් වැඩ කරන මැෂින් තියෙනවා. උදාහරණයක් ඔයාලගේ අතේ මේ වෙලාවේ තියෙනවා නම් ෆෝන් එකක්. ඒ ෆෝන් එකෙන් කෝල් එකක් අරගෙන කනේ තියලා බලන්නකෝ අර මේ මොකද්ද මේ මේක ඕෆ් වෙනව නේද? මොනවද මේ ස්ක්‍රීන් එක ඕෆ් වෙනවා. ඔයගොල්ලෝ හිතලා තියෙනවද ඇයි මෙහෙම වෙන්නේ කියලා? නිකමට හරි. මොකක් නිසාද එහෙම වෙන්නේ? ස්ක්‍රීන් එක ඕෆ් වෙනවා. ඔයගොල්ලෝ කනේ ෆෝන් එක කෝල් එකක් අරගෙන කනේ තියනකොටම මේ ස්ක්‍රීන් එක ඕෆ් වෙලා යනවා. ඊට පස්සේ තව ඒවා තියෙනවා ඔයගොල්ලෝගේ එකත් අපිට ගන්න පුළුවන්. මූණ පෙන්වුව ගමන් ස්ක්‍රීන් එක ඇරෙනවා. එකක් ගන්න පුළුවන් ඒක අවස්ථාවක් විදිහට. හැබැයි ප්‍රධානම එකක් තමයි අපිට මේක අඳුර ගන්න පුළුවන් අර මෙහෙම කනේ තිබ්බ ගමන් මොන වෙනවද? ස්ක්‍රීන් එක මේ කළු වෙනවා. ඒ කියන්නේ ටච් කරන්න බැරි විදිහට ලොක් වෙනවා. ඊට පස්සේ අපි තව එකක් තියෙනවා. මෙන්න මේ ඔයගොල්ලෝගේ ෆෝන් වල ඇති බලන්න. සමහර ෆෝන් වල නැතුව ඇති. මෙන්න මෙතන තියෙනවා නේද? උඩ මෙන්න මේ හරිය පේනවා ඇති ඔයගොල්ලන්ට. මෙතන මේ A අකුරක් වගේ එකක් තියෙනවා නේද? මේ කහ පාටින් ලියවිලා. පේන්නේ නැද්ද? ඔය තියෙන්නේ A අකුරක්. ඔන්න ඔය A අකුර ක්ලික් කරපු ගමන් බලන්න. මෙන්න A අකුර මම ටච් කරනවා. ටච් කරපු ගමන් බලන්න මට පුළුවන් මේකේ මේ අකුර අයින් කරලා මෙන්න මේ ස්ක්‍රීන් එක ගොඩාක් කලර්ස් තියෙන හදාගන්න. හරිද? එහෙම නැත්නම් බ්‍රයිට්නස් එක වැඩි කරන්න පුළුවන්. හැබැයි මම A අකුරට දැම්මට පස්සේ බලන්න මොකද වෙන්නේ? ස්ක්‍රීන් එක ටුක් ගාලා අඩු වෙනව නේද? මම නිකමට මේ ලයිට් ඕෆ් කරලා බලනවා. මෙන්න මම ඉන්න මේ රූම් එකේ ලයිට් ඕෆ් කරනවා නේ. මේක ඔයගොල්ලෝ බලන් ඉන්න.
මේක මොකද උනේ? මෙතන තව ලයිට් එකක් තියෙනවා. ඒකත් ඔෆ් කරන්නම්කෝ. ඔන්න බලන්න. ඒකේ එළිය අඩු වෙලා තියෙන ළමයි. ඒ කියන්නේ ඔයගොල්ලන්ට පේන්නේ නැහැ දැන් මේකේ එළිය අඩු වෙලා තියෙන ගොඩාක් අඩු වෙලා තියෙනවා. ඔය පේන්නේ. දැක්ක නේද? එළිය ගොඩාක් අඩු වුණා මේකේ ස්ක්‍රීන් එකේ. ඒ කියන්නේ මම දැන් මේ මොකුත් මම අතින් කරේ නෑ. මම නිකන් ඔයගොල්ලන්ට මේක පෙන්නගෙන මම හිටියේ. ওই විදියට. ඒ තියෙදි එළිය ගොඩාක් අඩු වුණා. මම බලමු ඔන්න ලයිට් එක දානවා. ලයිට් එක දැම්මට පස්සේ ස්ක්‍රීන් එකට වෙන වැඩේ බලන්න. මම මොකුත් කරන්නේ නෑ. ටච් කරන්නවත් මොකුත් නෑ. එළිය වැඩි වෙනව නේද? ෆෝන් එකේ එළිය වැඩි වෙනවා. ඔන්න මම අනිත් ලයිට් එකක් දානවා. ඒතකොට බලන්න තව වැඩි වෙනවා ඈ. හරි නේද? ඒ කියන්නේ ළමයි මෙයා මේ එළියේ තියෙන ලයිට් එකට අනුව මොනවා වෙනවද? මේක හැසිරෙනවා නේද? ඒ කියන්නේ එළියේ තියෙන ලයිට් එක අඩු වැඩි වෙද්දී මෙයත් අඩු වැඩි වෙනවා. ඒ කියන්නේ මෙයාට එළියේ තියෙන දේවල් ගැන මේ එළියේ තියෙන ලයිට් එක ගැන අවබෝධයක් තියෙනවා. අරුවලයිද මේ වෙලාවේ එළියේ නැද්ද කියලා. ඊට පස්සේ අපි අර ෆෝන් එක කනේ තියාගෙන ඉඳින්නේ අතේ තියාගෙන ඉඳින්නේ කියලා ෆෝන් එක දන්නවා. ඒකනේ නේද? යාර ලයිට් එක ඕෆ් කරනවා මම iPhone එක කණෙන් ගත්තාම පස්සේ මොනවා කරනවද? ආයෙත් එයා මේව කරනවා. මේ ඒක අයින් කරනවා නේ. එහෙනම් ඔන්න ඔය විදිහට අපිට අඳුර ගන්න පුළුවන් මේ ඔටෝමැටික් වැඩ කරන. අපිට ඔය ට්‍රේන් තියෙන එකක් විතරයි. ඔයිට අමතරව ළමයි ගොඩාක් උපකරණ තියෙනවා ඔටෝමැටික් වැඩ කරන ඒවා. ඒ කියන්නේ ඒගොල්ලෝ දැන් එයාලට ඕන විදිහට වැඩ කරනවා. දැන් සෙල්ලම් බඩු එහෙම තියෙනවා. මෙහෙම බිත්තියක් තියෙනවා නම් ඒක කාර් එකක් වගේ එකක් මෙහෙම ගිහිල්ලා බිත්තිය ගාවට උම ගිහලා හැප්පෙන්නේ නැහැ. මෙහෙම ගිහිල්ලා බිත්තිය තියෙනවා නම් ආපහු හැරෙනවා අනිත් පැත්තට. ඊට පස්සේ මෙහෙම යනවා. ඒ පැත්තේ බිත්තියක් තියෙනවා තව පැත්තකට හැරෙනවා. ඒ කියන්නේ එයා දන්නවා එහා පැත්තෙන් බිත්තියක් තියෙනවා කියලා. අන්න ඒ විදිහට උපකරණයකට මිනිස්සෙක් නැතුව ඔය දේවල් අඳුනගන්න හැකියාවට අපි නැත්නම් ඔය ඒ දේවල් අඳුනගන්න හැකියාව දෙන්නේ මෙන්න මේ ශුද්‍ර පාලකයක් වගේ තාක්ෂණයක් භාවිතා කරලා. එතකොට මේ ශුද්‍ර පාලකය කියන එක්කිනාට තනියම මේක කරන්න බෑ. එයාට පුළුවන් ඒ පැත්තෙන් බිත්තියක් තියනවා කියලා කවුරු හරි කිව්වොත් එහෙනම් යන්න එපා ඉස්සරහට කියලා නවත්තන්න පුළුවන්. දැන් මේ වෙලාවේ අඳුරු වුණා කියලා කිව්වොත් ශුද්‍ර පාලකයට පුළුවන් එහෙනම් අපි බ්‍රයිට්නස් එක චුට්ටක් අඩු කරමු කියන්න පුළුවන්. මේ වෙලාවේ එළිය ගොඩ අවුව වැඩි කියලා එයාට ආරංචියක් ආවොත් එයාට කියන්න පුළුවන් මොනවා කියලාද? එහෙනම් මේ වෙලාවේ බ්‍රයිට්නස් එක වැඩි කරන්න, ෆෝන් එකේ කලර් එක වැඩි කරන්න. එහෙම කියන්න පුළුවන්. එතකොට මේ ශුද්ධ පාලකයට ওই කේලම ගිහිල්ලා කියන්නේ කවුද? බිත්තියක් තියනවා, ලයිට් එක ඕෆ් වුණා, ලයිට් එක එළිය වැඩි වුණා. එහෙම කියලා කියන්නේ කවුද? ඒ කියන එක්කෙනා තමයි ළමයි සංවේදක කියලා කියන්නේ. සංවේදක. ඔයගොල්ලෝ අහලා ඇති ඉංග්‍රීසි නම sensors. එහෙනම් පරිසරයක සිදුවෙන, ඒ කියන්නේ බාහිර පරිසරයක සිද්ධ වෙන වෙනස් වීම උපකරණයකට ඇතුළු කරන්න පුළුවන් විදිහේ චූටි ගැජට් එකක් තමයි මේ sensors කියලා කියන්නේ. හරිද? අර මොනවාද කරාටි වල එහෙම ගන්න අර sensei කියලා එහෙම ගන්න යා නෙවෙයි මේ sensor කියලා කියන්නේ. පාඩමේ නම මොකද්ද? තාරු. පාඩමේ නම තමයි ශුද්‍ර පාලකය. හොඳේ ශුද්‍ර පාලකේ භාවිතේ මම ඒක කියන්න හොඳේ. අපි ලියාගන්න තාම ලියාගත්තේ නැහැ ප්‍රශ්නයක්. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් ඈ. හරි. එතකොට අපි මේ කතා කරේ නම් මෙන්න මේ ශුද්‍ර පාලකය කියලා කියන්නේ මිනිස්සුන්ගේ මුකුත් දායකත්වයක් නැතුව උපකරණයක් තනියම හසුරවන්න පුළුවන් එක්කෙනෙක්. ඒක හරි. එතකොට එයාට ඒ තනියම හැසිරෙන්න අවශ්‍ය කරන අර බාහිරින් එන උපදෙස් ගන්න එහෙම නැත්නම් බාහිර පරිසරයේ තියෙන දේවල් එයා ගන්නේ කාගෙන්ද? සංවේදක කියන කට්ටියගෙන්. sensors කියන කට්ටියගෙන්. එයාලා ළමයි වර්ග ගොඩයි. ඒ කියන්නේ සමහර sensors ඉන්නවා එයාලට පුළුවන් එළිය අඳුර ගන්නයි අඳුර ගන්නයි. ඒ කොහොමද? දැන් අපි මෙතන ලයිට් එක දැම්මට පස්සේ එළිය වැඩි කියලා අඳුරගත්තේ sensor එකකින්. ෆෝන් එකේ තියෙනවා මෙන්න මෙතන ළමයි බලන්න මෙන්න මේ හරියක උඩ තියෙනවා මේ කළු පාට ඩොට් එකක් වගේ එකක්. ඔයගොල්ලෝගේ හැමෝගෙම ෆෝන් එකේ ඇති. බලන්න කළු පාට ඩොට් එකක් වගේ තියෙනවා. මේ ඩොට් එකෙන් තමයි අඳුරගන්නේ මෙයා ෆෝන් එක කනේ තියන් ඉන්නවද මේ වෙලාවේ එළිය කොච්චරක් තියෙනවද ෆෝන් එක ඉස්සරහින් කියලා අඳුරගන්නේ යා. ඒකෙන් තමයි අර බ්‍රයිට්නස් එක අඩු වැඩි උනේ මම ලයිට් එක ඕෆ් කරද්දී ඔන් කරද්දී. ඒ වගේම ඔය සෙන්සර් එකට අපි කියනවා ලයිට් සෙන්සර් එකක් එහෙම නැත්නම් LDR එකක් කියලා කියනවා. ඕකම තමයි ළමයි අර එළියේ ඔයගොල්ලෝ සමහරලාට අහලා ඇති ඔය අර නිකන් ඔය පාක් වල එහෙම ඔය මේ තියෙන්නේ කොහෙද මේ දියත පාක් එක එහෙම අහලා ඇතිනේ. ඒ පාක් වල එහෙම ඔය බල්බ් හයි කරලා තියෙන ඒවා අර අපේ ගෙවල් ගාව තියෙන ලයිට් කණුව වගේ ඕෆ් කරන්න ඔන් කරන්න ඕනි නෑ. ඒවා ඔටෝමැටික් තමයි 6 7 වෙනකොට කරවල වැටුනොත් එimhe ඕන් වෙනවා. ඒ වගේම තමයි අඳුරු දවසක් වෙලා දවල් 12ට මේ කරවල වුණොත් එimhe මොකද වෙන්නේ? ඒත් ඔන් වෙනවා. ඊට පස්සේ රැට
sorry දවල්ට ආපහු උදේ එළි වෙනකොට මොකද වෙන්නේ? ආයේ එතකොටත් අන්න එයා එළිය දෙනවා. එහෙම නැත්නම් එයා පත්තු වෙනවා. ඊට පස්සේ sorry නිවෙනවානේ. ඔව් උදේ එළි වෙනකොට එතකොට එයා නිවෙනවා. කරුවල අයින් වෙනවානේ. එතකොට නිවෙනවා. ඒ කියන්නේ මේ සෙන්සර් එකක් කියලා කියන එකකින් තමයි මේ අර බල්බ් එක ඔන් වෙනවද නැද්ද කියලා ශුද්ධ පාලකයක් තීරණය කරන්නේ මේ වගේ එකකින් හම්බ වෙන දත්තයකින්. තේරුණා නේද? එහෙනම් ඔන්න ඔටෝමැටික් වැඩ කරන ඔයවා ගැන දැන් අපිට බය වෙන්න දෙයක් නැහැ. මේ හොල්මන් එහෙම නෙවෙයි අපි අර ගෙවල් ගාව දොරක් ගාවට යනකොට අර දොරවල් ඇරෙන්නේ කඩවල නෙමෙයි. දැකලා නේද? ඔයගොල්ලෝ අර නුවර KCC එකට ගිහිල්ලා තියෙනවා නම් ඊට පස්සේ ඔය මේ කොහෙද මේ අර බම්බල පිටියේ තියෙන MC එක වගේ කඩවල වලට ගිහිල්ලා තියෙනවා නම් ලිබර්ටි ප්ලාසා වගේ වට ගිහිල්ලා තියෙනවා නම් දැකලා ඇති මෙහෙම වීදුරු ගහපු දොරවල් තියෙන කඩවල් තියෙනවා. අපි මෙහෙම යද්දිම දොර අරිනවා. හොල්මන්ද කියලා බය වෙන්න ඕනේ නැහැ. අපි දැන් දන්නවා මොකද්ද? ඒ අපි එනවා කියලා ඉස්සරහට පණිවිඩයක් දීලා තියෙනවා කවුරු හරි සෙන්සර් එකකින් මේ ශුද්ධ පාලකයකට. එයා තමයි ආ දැන් දොර අරපන් එකක් කියනවා කියලා දොර අරලා දෙන්නේ. අපි ගියාට පස්සේ ආ දොර වහගන්න. නේද? ඒ කියන්නේ මේ නරුටි ගියා අපි වහමු කියලා ඒ දෙන්න කතා වෙලා. එහෙම නැත්නම් ඒ උපකරණේ වැඩ කරලා. එහෙනම් ඔන්න ඕක තමයි අපිට ළමයි ප්‍රධානම කතා කරන්න තියෙන පාඩම අද. මේ ශුද්ධ පාලකයක් කියන එකක භාවිතය ගැන කතා කරන්න තියෙන්නේ. ඒ අතරේ මේ සෙන්සර් කියන ඒ වගේ භාවිතය. එහෙම නැත්නම් සෙන්සර් එකක් කියන්නේ මොකද්ද කියලාත් අපිට කතා කරන්න තියෙනවා. ඔව් සෙන්සර්ස් කවුද භාග්‍ය නේද? හරි. සෙන්සර්ස් කියලා මම ලියලා දෙන්නේ. sorry. අකුරක් මිසින් හොඳයි. සෙන්සර්ස් SONN ඕනේ ඈ. right. මම ඔයාලට පෙන්නන්නම් සෙන්සර් වල ෆොටෝ එකකුත්. සෙන්සර් සෙට් එකක් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඒ කියන්නේ එක වර්ගයක් නෙවෙයි ළමයි සෙන්සර්ස් වර්ග ගොඩාක් තියෙනවා ඈ. ඒ කියන්නේ මෙන්න මේ වර්ගයේ තමයි සෙන්සර් එක කියන්නේ කියලා එහෙම එකක් කියලා අපිට අඳුර ගන්න බෑ. එක එක වැඩ කරන්න පුළුවන් විදිහේ සෙන්සර්ස් ගොඩක් තියෙනවා. බලමු මේ සෙන්සර් ටයිප් ටික. හරි. ඔයාලට ස්ක්‍රීන් එක ෂෙයා කරන්නම්. මෙන්න බලන්න type of sensors with circuit diagrams කියලා තියෙනවා. ඒ කියන්නේ circuit diagram එකත් එක්ක මේවා හදාගන්න circuit එක හදන විදිහත් එක්කම තමයි දීලා තියෙන්නේ මේකේ. තමයි පොඩි මේ අවුලක් තියෙනවා. තව විනාඩි 8කින් මේක ඕෆ් වෙනවා. මම ඔයගොල්ලෝ link එක දාලා තියෙන්නේ වැරදි link එකක්. හොඳේ අර මේ විනාඩි 40කින් කට් වෙන link එකක් දාලා තියෙන්නේ. මම මේ ආයි පාරක් link එකක් දාන්න. හොඳේ කටුණු ගාම link එක දාන්න. කටුණු ගාම කියලා කියන්නේ මට චූටි විනාඩි 2ක් විතර දෙන්න ඕනේ link එකක් හදලා තමයි දාන්න වෙන්නේ ඈ. මේ දාලා තියෙන්නේ වැරදි link එකක්. හරි මම අරක පෙන්නලාම ඉවර කරන්නම් මේක හොඳේ මේ තියෙන්නේ what is sensor කියන්නේ sensor ගැන කියනවා මේ තියෙන්නේ sensor set එකක් බලන්න එකක් temperature sensor ඒ කියන්නේ උෂ්ණත්වය අපිට බලා ගන්න පුළුවන් උෂ්ණත්වය අඩුද වැඩිද මේ වෙලාවේ කොච්චරද උෂ්ණත්වය කියලා ඔටෝමැටික් මැෂින් එකක් ඇතුළට දෙන්න පුළුවන් sensor තමයි මෙයාලා ඊට පස්සේ IR sensor කියලා තියෙනවා ultrasonic sensor touch sensor ඊට පස්සේ proximity sensor pressure sensor pressure එක කොච්චරද කියලා මයින් පුළුවන් level sensor smoke and gas sensor ඒ කියන්නේ එක එක මේ gas වර්ග එහෙම ලීක් වෙනවා වගේ ඒවා ඔටෝමැටික් අඳුර ගන්න පුළුවන් ඔය මේවා තමයි sensors තමයි මේ smoke and gas sensor කියලා කියන්නේ. ඔව් වාහනවල headlight dim light වලට එනවා. ඔව් සමහර ඒවා ගෙනවා හොඳේ ඔය පරණ වාහනවල නැහැ. අලුත් ඒ වගේ තියෙනවා ඉලෙක්ට්‍රොනික කාර් වල එහෙම ඒ කියන්නේ අර මේවයි හදන්නේ මේ තෙල් වලින් දුවන්නේ නැති ඒවා තියෙන්නේ. ඒ වගේම අනිවාර්යයෙන් මේ sensors වලින් තමයි වැඩ කරන්නේ ගොඩක් ඒවායේ. ඒ ටෙක්නොලොජි පාවිච්චි කරලා තියෙනවා. මේ බලන්නකො temperature sensor කියන එක මහා ලොකු එකක්ද ඒක? නෑ චූටි එකක් නේද? පොඩි sensor එකක් නේද? මෙන්න මේක තමයි temperature sensor එක. මෙයාගෙන් තමයි එතකොට උෂ්ණත්වය අඳුනා ගන්න වැඩේ කරන්නේ. ඊට පස්සේ බලන්න මොකද්ද මේ IR sensor කියන එක මේ තියෙන්නේ. IR sensor කියන එක මොකද්ද දෙන්නේ? ඉතා කුඩා එකක් නේ චූටි එකක්. ඒ කියන්නේ මේකෙන් මේකත් එතකොට sensor එකක් විදිහට මෙයාගෙන් අපිට මොනවද දෙන්නේ එතකොට? ඉතින් small proto chips have proto cell which is used to emit the detect the infrared light are called as IR sensor. ඒ කියන්නේ infrared light එකක් තියෙනවා කියලා කියන්නේ මේකේ අර මොකද්ද මේකක් වගේ නේ මොනවාද මේ මෙයාගෙන් තමයි අර infrared light එකක් කියලා කියන්නේ මෙයාගෙන් අපිට අඳුර ගන්න පුළුවන් අර remote එක light එකක් වගේ එකක් තමයි මෙයාගේ හයි කරලා තියෙන්නේ හොඳේ ඒ සර්කිට් එක හදන එකක් තියෙනවා මේ තියෙන්නේ
TV remote වලට මේක හොඳයි කියලා කියනවානේ. IR sensors are frequently used by design TV remotes වලට use කරනවා කියලා කියනවා. ඊට පස්සේ ultrasonic sensor එක තියෙනවා. මේ තියෙන touch sensor එකක්. ඒ කියන්නේ touch එක අඳුනා ගන්න පුළුවන් විදිහේ sensor එකක් මේ තියෙන්නේ. ඒකෝට මේ වගේ එකකින් අපිට එනම් අර මේක හදාගන්න නේ LED මේකක් මේ ස්ක්‍රීන් එකක් වගේ එකක් ටච් වෙනකොට ඒක වැඩ කරන විදිහ හදන්න පුළුවන් මේ වගේ එකක්. චූටි ඩිවයිස් එකක් ළමයි ලොකු එකක් නෙමෙයි ඈ. අර කෙමිකල් සෙන්සර්ස් කීපයක් තියෙනවා මෙතන අර එක එක ගෑස් වර්ගෙම අඳුනා ගන්න ඒවා. මේ තියෙන සෙන්සර් වල ගොඩාක් තියෙනවා කියලා කියන්නේ. වතුර හඳුනා ගන්න ඒවා තියෙනවා, හයිඩ්‍රජන් හඳුනා ගන්න ඒවා තියෙනවා, ඕසෝන් හඳුනා ගන්න ඒවා තියෙනවා. ඒ ගෑස් වර්ගෙම හඳුනා ගන්න පුළුවන් විදිහ එක එක සෙන්සර්ස් තියෙනවා. සවුන්ඩ් සෙන්සර් තියෙනවා, සවුන්ඩ් එක අඳුනා ගන්න ඒවා. ලයිට් සෙන්සර් කියලා තියෙනවා, ලයිට් එක අඳුනා ගන්න. ලයිට් එකක් තියෙනවද අඩුද වැඩිද කියලා අඳුනා ගන්න ඒවා. ඊට පස්සේ ෆෝස් සෙන්සර් කියලා තියෙනවා. ඊට පස්සේ මෙතන දීලා තියෙනවා අර මොනවාද මේ අපේ motion detection sensor කියලා කියන්නේ දැන් අපි hina වෙනවද අඬනවද ඒවා අඳුර ගන්නත් පුළුවන්. ඒ කියන්නේ මිනිස්සෙක්ගේ මූණ දැක්කම එයා hina වෙනවද අඬනවද කියලා අඳුර ගන්න පුළුවන් ඔය motion sensor වගේ ඒවායි. කැමරා sensor තියෙනවා. කැමරා වලින් මේ මිනිස්සෙක්ද සතෙක්ද ওই වගේ දේවල් අඳුර ගන්න පුළුවන්. ওই වගේ ළමයි ගොඩාක් තියෙනවා. හොඳේ sensors වර්ග ගොඩාක් තියෙනවා. එකක් කියලා එකක් නැහැ. හරියට නිකන් බැලුවොත් මම මෙතන එකක් පෙන්නන්නම්. මෙන්න මේ වගේ. ඒ කියන්නේ sensors කීපයක් මම ඒ කියන්නේ මේ මෙතන දීලා තියෙන බලන්නකෝ. මේ එක එක හැඩතල නේද? එකම හැඩේ sensors නැහැ. මේ මහා ලොකු ඒවා නෙමෙයි මේ නිකන් පිඟානක් විතර එකක් නෙමෙයි මේ. චූටි device එකක් විතර තමයි අපිට ඔය sensor එක අඳුර ගන්න තියෙන්නේ. මේ තියෙන්නේ. පේනවද? මම මෙතන මේ දාලා තියෙන ඒ set එක අපිට මෙන්න මේ set එක උඩ අඳුර ගන්න පුළුවන් මේ sensors වල වර්ග කීපයක් තමයි දීලා තියෙන්නේ. right. clear නේද? ඒක එහෙනම් sensor ගැන පැහැදිලි ඇති. sensor කියන්නේ මොනවාද? sensors වලින් කරන්න පුළුවන් මොකද්ද කියලා දැන් චූටි අදහසක් ඇති. අපි ඒක තමයි ලියා ගන්න තියෙන්නේ. අපිට එහෙනම් ඊළඟට ළමයි අර මම අර ඊළඟ මේක link එක දානකල් ඔයගොල්ලෝ මේ ප්‍රශ්නේ ලියා ගන්න. මේ කට් වෙන තව විනාඩි 3ක් තියෙනවා. පළවෙනි ප්‍රශ්නේ ලියා ගමු. හරි. පළවෙනි ප්‍රශ්නේ ලියා ගන්න. ශුද්ධ පාලක භාවිතය කියන එක යටතේ ලියා ගන්න පළවෙනි ප්‍රශ්නේ. සංවේදක යන්න හඳුන්වා සංවේදක වර්ග කිහිපයක් නම් කරන්න. සංවේදක යන්න හඳුන්වා සංවේදක වර්ග කිහිපයක් හඳුන්වන්න. ඉක්මනට ලියා ගන්න කට්ටිය ඈ. හරි. එහෙනම් අපි උත්තරේ ලියා ගමු ඈ. හරි. දැන් දාලා තියෙනවා. උත්තරේ ලියා ගමු එකේ සංවේදක කියන එක ප්‍රශ්නේ හරිය නේද? ප්‍රශ්නේ ලියා ගන්න ඉන්නත් තාම මම ප්‍රශ්නේ දාන්නම් ඒ නිසා ඈ. මේ ටියුබ් ලයිට් ඉන්නවනේ අපේ. on tube light ලියා ගන්නේ නම් සංවේදකයන් හඳුන්වා සංවේදක වර්ග කීපයක් නම් කරන්න. හරි. ලියා ගන්න. ලියා ගන්න. සංවේදක යනු සංවේදක වරහතුල sensors කියලා ලියාගත්තත් කමක් නැහැ sensors සංවේදක යනු පාරිසරික වෙනස් වීම සංවේදක යනු පාරිසරික වෙනස් වීම පාරිසරික වෙනස් වීම එනම් වර්ණ වෙනස් වීම නැත්නම් වර්ණ කියලා දාන්නේ එනම් වර්ණ පාරිසරික වෙනස් වීම එනම් වර්ණ කමා තෙතමනය කමා වර්ණ කමා තෙතමනය කමා උෂ්ණත්වය කමා උෂ්ණත්වය කමා ආලෝකය හා අඳුර
ආලෝකය හා අඳුර ආලෝකය හා අඳුර කමා ශබ්ද කමා ශබ්ද කමා විවිධ වායුන් මේකත් එක්කම ලියාගන්න බැරි නම් කලබල වෙන්න එපා මේ අපි ප්‍රශ්න උත්තර ටික දානවානේ මේ අන්තිම ලියන විදිහ දානවානේ කවුද ශෙනුලිකා එවනවානේ ඒ ටික මම දාන්නම් chat එකට විවිධ වායුන් ආදී පරිසරයේ සිදුවන වෙනස් වීම විවිධ වායුන් ආදී පරිසරයේ සිදුවන වෙනස් වීම පරිගණක පද්ධතියකට පරිසරයේ සිදුවන වෙනස් වීම පරිගණක පද්ධතියකට ස්වයංක්‍රීයව ආදානය කළ හැකි පරිදි පරිගණක පද්ධතියකට ස්වයංක්‍රීයව ආදානය කළ හැකි පරිදි ස්වයංක්‍රීයව ආදානය කළ හැකි පරිදි නිර්මාණය කර ඇති ඉතා කුඩා ආදාන උපාංග වේ. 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 right. එහෙනම් පැහැදිලි ඇති සිස්ටම් එකකට ඉන්පුට් එකක් දෙන්න පුළුවන් ඔටෝමැටික් එයා වැඩ කරනවා සාමාන්‍ය ස්වයංක්‍රීයව තමයි ආදානය දෙන්නේ ඒට අනුව පද්ධතියට වැඩ කරන්න එතකොට ආදාන ටිකක් ගන්න පුළුවන් විදිහේ චූටි ඩිවයිස් එකක් තමයි මේක අපි අඳුරගන්නේ. එහෙනම් අපි අර අඳුරගත්ත උදාහරණ වලින් දෙක තුනක් දාගමු. මේවට ළමයි සිංහලෙන් නම් නැහැ. සාමාන්‍ය සෙන්සර්ස් කියන ඒවා සිංහලෙන් අඳුරන්නේ නැහැ නේ. ඒ නිසා අපි ඉංග්‍රීසි වලින් ලියාගමු. ඒක අපිට වඩා ලේසි පහසු ඉංග්‍රීසි වලින් ලියා ගන්න එකත්. මොකද නම් අපිට දීලා තියෙන මේ භාෂාවලින්ම නිසා ඒ භාෂාවකින් අඳුනා ගන්න එක ලේසි. ඉංග්‍රීසි වගේ එකකින් ලියා ගන්න එක ලේසි. පළවෙනි එක අපි දාගමු. light sensor වටපිටාවේ තියෙන සේරම ලියා ගන්න එපා. මොකද්ද කමන්නේ ඔක්කොම ලියාගමු කියලා. light sensor මේක මොනවාට ළමයි පාවිච්චි කරන්නේ සාමාන්‍යයෙන්? මම කිව්ව මොනවාටද පුළුවන් මේවා? ඔව් අපි උත්තර දෙන්න සෙට් එක නැද්ද? මේවා පුළුවන්? ආලෝකය හඳුනා ගැනීම. ආලෝකය හඳුනා ගැනීමට නේ ඉස්සරහින් ලියා ගන්න ආලෝකය හඳුනා ගැනීමට light sensor. ආලෝකය හඳුනා ගැනීමට ආලෝකය හඳුනා ගැනීමට තව එකක් අපි දාගමු. මොනවාද අර ටෙම්පරේචර් එකක් දාගමු නේ. temperature sensor.
TEN ඕනද? මෙතන TEN ඕනේ. ඔයගොල්ලෝ ලියාගත්තත් දන්නේ. temperature. temperature sensor. ඒකෙන් මොකද කරන්න පුළුවන්නේ? මේවෙන් පුළුවන් උෂ්ණත්වය හඳුනා ගැනීම නේද? උෂ්ණත්වය හඳුනා ගැනීමට උෂ්ණත්වය හඳුනා ගැනීමට තුන්වෙනි එකක් අපි දාගමු color sensor. අපිට කාලු නිල් කොළම වර්ණ අඳුර ගන්න පුළුවන්. color sensor. color sensor. එයාට පුළුවන් කීක විදිහේ වර්ණ අඳුර ගන්න. CLO UR කියලා වල කලර් ලියන නැත්තේ එහෙම නෙවෙයි සාමාන්‍ය මේ වගේ අපි ලියන්නේ අර US වචන නිසා කලර් කියලා ලියන්න ඕනෝද? ඒක වැරදිලා නෙවෙයි ලියලා තියෙන්නේ. color sensor. ඒකට වර්ණ හඳුනා ගැනීම කියලා ලියා ගන්න ලිවෙ නැත්නම් කමක් නැහැ ඉතින් දැනගන්න පුළුවන් නේ දැන්. තව තියෙනවා මොනවාද? gas sensors. මේවම තමයි එක එක දැන් බිල්ඩින් වල එහෙම අර ගෑස් ලීක් එකක් වගේ වෙනවා නම් ඔටෝමැටික් අඳුනගෙන අර බෙල් එක ගහන්න පුළුවන් විදිහට හදලා තියෙනවා. එතකොට එයා කලින්ම දැනගන්නවා මේ වගේ එකක් මොනවා හරි ගැටලුවක් වෙලා තියෙනවා නම් මේ ගෑස් සෙන්සර් වගේ ඒවා. වායු හඳුනා ගැනීමේ සංවේදකය. විවිධ වායු හඳුනා ගැනීමේ සංවේදක. Sir, color sensor. අර තෙතමනේ අඳුනා ගන්න එකත් ලියමු. අර දැන් මේක හැම ළමයි පාවිච්චි කරන්න පුළුවන්. ඔය දැන් අපි කුඹුරකට එහෙම වතුර හරවන්න උදේ හවා යන්න ඕනේ නෑ. ඒ කුඹුරේ තියෙන වතුර හරියට ඇතිද මදිද කියලා චෙක් කරන්න පුළුවන් විදිහට. ඒ කියන්නේ මොකක් හරි ඔය මේ ගොවි බිම් වල එහෙම හයි කරලා තියෙනවා මේ මොයිස්චර් සෙන්සර් එකක්, සොයිල් මොයිස්චර් සෙන්සර් එකක්. ඒකෙන් පුළුවන් එතකොට තෙතමනේ ඇති නම් මොකද කරන්නේ? ටැප් එකේ ඔටෝමැටික් වහනවා. තෙතමනේ මදි නම් ටැප් එකේ ඔටෝමැටික් අරිනවා. අන්න ඒ විදිහට වැඩ කරන්න හදන්න පුළුවන් මේ සොයිල් මොයිස්චර් සෙන්සර් එකකින්. ඒකත් අපි ලියාගමු. SOIL soil moisture. soil moisture sensor. මෙයාගෙන් මොකද කරන්න පුළුවන්? තෙතමනේ අඳුර ගන්න පුළුවන්. ඒ කියන්නේ අර බිමක තියෙන මේ වෙලාවේ වේලිලා තියෙනවද වියලි බිමක්ද තියෙන්නේ එහෙම නැත්නම් තෙතමනේ ඇතිද කියලා. ඒ කියන්නේ අපි තෙතමනේ දීලා තියෙනවා නම් ප්‍රමාණයක් එයාට මෙන්න මේ ගානට තෙතමනේ ආවට පස්සේ වතුර එන එක නවත්තන්න කියලා කිසි අවුලක් නැහැ. එයා ඔටෝමැටික් ටැප් එක වහනවා. කවුද ටැප් එක වහන්නේ? අපි මේ කතා කරන්නේ පාඩමේ කතා කරන්නේ නම් ශුද්ධ පාලකයෙක්. නේ මේ අපි කතා කරන්නේ ශුද්ධ පාලකයකට තීරණ ගන්න ආදාන දෙන උපකරණ ටික. එයාලා තමයි මේ සෙන්සර් කියලා කියන්නේ. තව තියෙනවා ළමයි සෙන්සර් ලියනවා නම් ඇති වෙන කමුදේ ඇති නේද ඔය? මොකද මේවා ගොඩාක් වර්ග ගොඩාක් තියෙනවා නේ. මේ වැස්ස අඳුර ගන්න පුළුවන් ඒවා තියෙනවා. රේන් සෙන්සර් තියෙනවා, ඇල්කොහොල් සෙන්සර් තියෙනවා. ඔවත් ඕන දෙක තුනක් අපි ලියාගමු. 6 ඇල්කොහොල් සෙන්සර්. මේවට එහෙම තමයි අපි වැඩි ටියුබයි නේද? පිට රටවල පොලිසියෙම ඉන්නවා. මිනිස්සයා ළඟට ගිහිල්ලා අර බැලුම් බුම්බන ඒවා අනම්මනම් සෙල්ලම් කරන්න ඕනේ නැහැ. ළඟට ගිහිල්ලා බැලුවා ඇල්කොහොල් මීටරේ නගිනවා නම් බඩු හරි ඇරස් කරනවා. ඊට පස්සේ ඇල්කොහොල් සෙන්සර්, රේන් සෙන්සර් වැස්ස අඳුර ගන්න පුළුවන්. මේ වඩික වතුර පාරක් ගැහුවට මේකෙන් එතකොට ප්‍රතිචාර දක්වන්නේ නැහැ. වැස්සොත් විතරක් අඳුර ගන්න. වැහි වතුරත් අඳුරන ඒ වැස්ස වැටෙන්න පුළුවන් ඒ වර්ගය අඳුර ගන්න පුළුවන් කට්ටිය තමයි ඔය. මල්ලිව ගන්නකෝ. ඔය ලයිට් සෙන්සර් එකටම තවත් නමක් කියනවා LDR කියලා. හොඳේ. ටච් සෙන්සර් තියෙනවා ටච් එක අඳුර ගන්න.
ඊට පස්සේ ඔයගොල්ලෝ අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ අර මේ මිනිස්සුන්ගේ ඉරියව් නේද? මිනිස්සුන්ගේ ඉරියව් හඳුනා ගන්න පුළුවන් විදිහේ සෙන්සර්ස් තියෙනවා. ඔය 7ක් විතර ලියාගත්තම ඇති ඈ. එච්චර ගොඩාක් ඕනේ නැහැ. right. වල තාම පොඩිනේ. තව ඉස්සරහට ඔය ඉගෙන ගන්න පුළුවන්. ඊළඟ වලදී වගේ මේ වෙනම පාඩමක්ම තියෙනවා. ඔකට වෙනම කතා කරන්න. ඔය සෙන්සර් දාගෙන සිස්ටම් එකක් හදන විදිහම අපිට කතා කරන්න තියෙනවා. A level ICT වල Arduino කියලා බෝඩ් එකක් පාවිච්චි කළා. මෙතනත් අපි Arduino හඳුනනවා. Arduino එකක් කියන්නේ Arduino එකක් වැඩ කරන්නේ කොහොමද කියලා අපි හඳුනා ගැනීමක් කරනවා මේ පාඩමෙත් ඈ. right. අපි එහෙනම් දෙවෙනි ප්‍රශ්නේ ලියාගමු ළමයි. දෙවෙනි ප්‍රශ්නේ ලියාගන්න. සංවේදක මගින් ලබා ගන්නා ආදාන නිකමාවක් වෙනෝනේ. සංවේදක මගින් ලබා ගන්න ආදාන දෙවෙනි ප්‍රශ්නේ අපි ලියන්නේ සංවේදක මගින් ලබා ගන්න ආදාන ක්‍රියාවලියකට යොමු කර. මම මේ මයික් එක මියුට් කරලා නැද්ද? සෝරි. මට ඇහෙන්නේ නැහැ ඔයගොල්ලෝ කියන්නේ මම ස්පීකර් එක ගලවලා තියෙන එක. සංවේදක මගින් ලබා ගන්න ආදාන ක්‍රියාවලියකට යොමු කර ප්‍රතිදානයන් නිර්මාණය කර ගන්න ආකාරය. සංවේදක මගින් ලබා ගන්න ආදාන ක්‍රියාවලියකට යොමු කර ප්‍රතිදානයක් නිර්මාණය කර ගන්න ආකාරය. ප්‍රතිදානයක් නිර්මාණය කර ගන්න ආකාරය රූප සටහනකින් පෙන්වන්න. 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 right. අපි එහෙනම් ළමයි බලන්න දැන් ඊළඟට ඉගෙන ගන්න යන්නේ මෙන්න මේ සෙන්සර් එක සිස්ටම් එකක් තියෙන විදිහ රූප සටහනකින් ඉගෙන ගන්න යන්නේ. මෙන්න මම මේක ඇඳලා පෙන්නන්නම්. එහෙනම් දැන් අර අපිට කිව්ව විදිහේ ඉස්සෙල්ලම මේ රූප සටහන තියෙන්න ඕනේ කොහොමද කියලා ලියාගෙන ඇඳගෙන තමයි අපි ඔය සෙන්සර් කියන ඒවා ඔය භාවිතයන් ටික මේකට අදාළ කරන්න යන්නේ ඈ. හරි. බලා ගන්න එහෙනම් ඔන්න බෝඩ් එක පේනවා ඔයගොල්ලන්ට. මේකේ දැන්ට තියෙන මේ ටික මගලා දාන්නම් ඈ. ලියාගන්න තියෙන්නේ ඔක්කොම. right. එහෙනම් අපිට කිව්වේ ආදාන ලියාගන්න එපා මම මේක අදිනකන් ඉන්න. ආදාන කියන ඒවා ක්‍රියාවලියකට භාජනය කරලා ඊට පස්සේ ඒ ක්‍රියාවලිය ඇතුලෙන් අපිට හදාගන්න කියන මොකද්ද? ප්‍රතිදානය. හරිද? දැන් මෙන්න මේ සිස්ටම් එකට එවත්නම් මේ ආදාන ක්‍රියාවලිය ප්‍රතිදාන කියන මෙන්න මේ සිස්ටම් එක අපි ඉන්නේ නේ. හරි. ආදාන ක්‍රියාවලිය ප්‍රතිදාන කියන මේ සිස්ටම් එකට අපි ඔය කතා කරපු අර සෙන්සර් යූස් කරලා මොකක් හරි අවුට්පුට් එකක් නිර්මාණය කරන විදිය තමයි පෙන්වන්නේ කියන්නේ. එහෙනම් ළමයි මෙතන මේ ආදාන කියන ඒවට අපිට පොදුවේ කියන්න පුළුවන් නේද සෙන්සර්ස් කියලා. sensors වලින් තමයි නම් ආදාන ගන්න. මේ ආදාන අරගෙන ළමයි යොමු කරන ක්‍රියාවලිය එහෙම නැත්නම් මේ ක්‍රියාවලිය හදන එක්කෙනා තමයි අපි අඳුරගන්නේ කවුද? සංවේදක සිංහල ලියන්න ඈ. ඉංග්‍රීසි මීඩියම් නෙවෙයිනේ. සංවේදක ඉංග්‍රීසි මීඩියම් අයටත් ඕන නම් මම ලියන්නම් මෙතන sensors.
එතකොට මේ ආදාන මෙතනින් අරගෙන ඒ ආදාන ටික අර යොමු කරන ක්‍රියාවලියට යොමු කරන කෑල්ලට අපි කියනවා මොකක් කියලාද? මට මේක ලියන්න නම් බෑ තමයි හරි නේද මේක? ශුද්‍ර පාලකය. අපි මේ අපි ඉගෙන ගත්තේ සිංහලෙන් නෙමෙයි ඉංග්‍රීසි වලින්. ඒකයි සිංහල වචන ටිකක් මේ ගුරුනේ මේ සිලබස් එක බලද්දි. ශුද්‍ර පාලකය ඉංග්‍රීසි වලින් කියනවා අපට මයික්‍රෝ කන්ට්‍රෝලර්. right. එහෙනම් මෙන්න මේ කෑල්ලෙන් තමයි ක්‍රියාවලිය කියන එක කරන්නේ. හරිද? එහෙනම් ඔන්න අපිට අඳුර ගන්න පුළුවන් ළමයි සංවේදක වලින් ශුද්‍ර පාලකයට යොමු කරලා මොකක් හරි ක්‍රියාවලියක් සිද්ධ කළා තමයි අපිට අර ඔටෝමැටික් වැඩ කරන සිස්ටම් එකක් හැදිලා එන්නේ. ඒ කියන්නේ මෙතනින් අර ලයිට් සෙන්සර් එකකින් කියනවා මෙන්න ලයිට් එක ඕෆ් කරා කියලා මම කාමරේ ලයිට් එක ඕෆ් කරගුවාම එතකොට මේ පණිවිඩය මෙයාට යනවා මෙයා තමයි ඊට පස්සේ කියන්නේ එහෙනම් දැන් ඩිස්ප්ලේ එකේ ලයිට් එක අඩු කරපන් කියලා. එතකොට ඩිස්ප්ලේ එකේ ලයිට් එක අඩු කරපන් කිව්වම මෙතන ඉඳලා කවුද අඩු කරලා දෙන්නේ? ඒගොල්ලන්ට ළමයි කියනවා අපි ප්‍රතිචාර දක්වන ප්‍රතිචාර නැත්නම් ප්‍රතිදාන කියලාත් හරි ප්‍රතිචාර දක්වනය. ඉංග්‍රීසි වලින් කියනවා වට actuators. actuators කියලා කියනවා. එහෙනම් මෙන්න මේක තමයි අර ආදාන ක්‍රියාවලිය ප්‍රතිදානය කියන එක අපි මෙන්න මේ සෙන්සර්ස් පාවිච්චි කරලා ශුද්‍ර පාලකයකින් තීරණ අරගෙන අපිට ප්‍රතිචාරයක් දක්වන සිස්ටම් එකක් ක්‍රියාත්මක වෙන විදිහේ පෙන්වන්න පුළුවන් මේ ක්‍රියාවලියෙන් තමයි මේ ක්‍රියාවලිය මම හදාගත්තේ. ප්‍රශ්නයක් අහලා තිනවා මොකද්ද? උඩ කොටස පේන්නේ නැහැ. හරිනේ. දැන් ඒක හරිනේ. හරි. එහෙනම් මෙන්න මේ විදිහට තමයි අපිට මේ සමස්ත ක්‍රියාවලිය අඳුර ගන්න පුළුවන් ළමයි. මේක අමාරුද? අමාරු නෑ නේද මේක ඇල්ල. මේක එතකොට මේ කියලා තියෙන්නේ නම් සිස්ටම් එකේ වැඩ කරන විදිය. දැන් සංවේදක ඕගොල්ලෝ දන්නවා. මෙතන තියෙන සංවේදක තමයි ලයිට් සෙන්සර් කියයි. ඊට පස්සේ මොනවාද මේ අර LDR එක කියලා කියනවා. ඊට පස්සේ කලර් සෙන්සර් එක කියනවා. ඊට පස්සේ ටෙම්පරේචර් සෙන්සර් එක. ඊට පස්සේ සොයිල් මොයිස්චර් සෙන්සර් එක. ඔය වගේ ෆේස් අයිඩෙන්ටිෆයින් සෙන්සර් එක ඔය මෙන්න මේවා තමයි එතකොට මෙතන සෙන්සර්ස්. මෙතන තියෙන්නේ මයික්‍රෝ කන්ට්‍රෝලර් කියන එක. ඒක තාම ඔයගොල්ලෝ දන්නේ නැහැ. ඒක තමයි මේ පාඩමේ අපි ප්‍රධානම කතා කරන්න යන්නේ. ඒක ඊළඟ ප්‍රශ්නේ කතා කරන්න තියෙන්නේ ඔය මයික්‍රෝ කන්ට්‍රෝලර් එක කියන්නේ මොකක්ද කියලා. එහෙනම් මේ මයික්‍රෝ කන්ට්‍රෝලර් කියන ඔයගොල්ලෝ දන්නේ නැහැ තාම. ඊළඟට තියෙනවා ඇක්චුේටර්ස්. මේ ඇක්චුේටර්ස් කියලා කියන්නේ ළමයි ප්‍රතිචාර දක්වන කියලා කියන්නේ මේවා තමයි ළමයි ඔය අර ආදාන වලට ගැලපෙන ප්‍රතිචාර. එක්කෝ LCD LED ඩිස්ප්ලේ එකක්. ෆෝන් එකේ නම මොකද්ද? LED ඩිස්ප්ලේ එකක්. එහෙම නැත්නම් මෝටරයක්. මෝටරයක් එක්ක කැරකෙනවා නැත්නම් නතර වෙනවා. එහෙම නැත්නම් තව මොකද්ද? තව වෙන්න පුළුවන් මොකක් හරි ඉතනකෝ මේ ෆෑන් එකක් නම් ඒත් මෝටරයක් නේ තියෙන්නේ. ෆෑන් එක කැරකෙන්නේ දැන් උෂ්ණත්වය අඩු වෙච්ච ගමන් ෆෑන් එක මේ කැරකෙනවා. ඊට පස්සේ උෂ්ණත්වය වැඩි වෙච්ච ගමන් උෂ්ණත්වය වැඩි වෙච්ච ගමන් ෆෑන් එක කැරකෙනවා. උෂ්ණත්වය අඩු වෙච්ච ගමන් ෆෑන් එක නවතිනවා. එහෙනම් ෆෑන් ඔටෝමැටික් හදපුවා තියෙනවා. ඊට පස්සේ අපිට කියනවා ස්විච් එකක් නේ. ස්විච් එකක් ඔන් කරනවා ඕෆ් කරනවා මොකක් හරි අර ඇක්චුේටර් එකක් වෙන්නේ එතකොට ස්විච් එක. ඊට පස්සේ බල්බ් එකක් වෙන්න පුළුවන් මෙතන තියෙන්නේ. බල්බ් එක එක්ක අර මේ අඳුරු වුණාට පස්සේ හවස 6 විතර වුණාට පස්සේ බල්බ් එක පත්තු වෙනවා. ඊට පස්සේ ආයෙත් දවල් වුණාට නැත්නම් උදේ වුණාට පස්සේ බල්බ් එක නිවනවා. ඔන්න ඔය විදිහට අපිට ප්‍රතිචාර දක්වන්නේ කියලා කියන්නේ මෙතනින් ගන්න අර ආදාන වලට ගැලපෙන මොකක් හරි ප්‍රතිචාරයක් සකස් කරලා ඉදිරිපත් කරන උපකරණ. තේරුණා නේද? right. එහෙනම් මෙන්න මේක අඳගන්න. අඳලා ඇත්තේ මම දන්නවනේ. ඒ කට්ටිය මොකද්ද සජානි නෑ කිව්වේ? ඉක්මනට අද ගන්න. වැඩි වෙලා ගන්න එපා.
හරි ඉවරද right හොඳයි අට ඉවර කියලා තිබුණ නිසා මම පටන් ගන්න ඈ right අපි යමු එහෙනම් ඊළඟට ප්‍රශ්නෙට තුන්වෙනි ප්‍රශ්නේ දාගන්න ඉහත රූප සටහන සුර ශුද්ධ පාලකයේ ලෙස හැඳින්වූ කොටස විස්තර කරන්න. ඉහත රූප සටහන තුර ශුද්ධ පාලකයේ ලෙස හැඳින්වූ කොටස විස්තර කරන්න. ශුද්ධ පාලකයේ ලෙස හැඳින්වූ කොටස විස්තර කරන්න. ඉහත රූප සටහන තුල ශුද්ධ පාලකයේ ලෙස හැඳින්වූ කොටස විස්තර කරන්න. right okay ළමයි ඔය ශුද්ධ පාලකය ගැන ඔයගොල්ලෝගේ මේ සිලබස් එකේ අච්චු පොතේ තියෙන එකේ චූටි වරද්දක් කරලා තියෙනවා. ශුද්ධ පාලක පද්ධතිය කියන එක ශුද්ධ පාලකය කරගෙන. ශුද්ධ පාලකය කියලා කියන්නේ ළමයි චිප් එකකට ශුද්ධ පාලක පද්ධතිය කියලා කියන්නේ ඒ ශුද්ධ පාලකේ හයි කරලා තියෙන සර්කිට් එකකට. එතකොට අපි කතා කරන්න යන්නේ ශුද්ධ පාලක පද්ධතියක් ගැන. මේකේ ඔයාලගේ සිලබස් එකේ ශුද්ධ පාලකය කියලා පාලකය කියලා හඳුන්වලා තියෙන හැමතැනකම ශුද්ධ පාලක පද්ධතියක් ගැන කියලා තියෙනවා. ඒ කියන්නේ අර ආදාන කරන සෙන්සර්ස් ඊට පස්සේ ප්‍රතිදානය කරන ඇක්චුේටර්ස් එහෙම හයි කරපු සර්කිට් එකට අපි කියන්නේ ශුද්ධ පාලක පද්ධතිය කියලා. ශුද්ධ පාලකය කියලා කියන්නේ ඒ සර්කිට් එකටම හයි කරලා තියෙන චූටි චිප් එකක් විතරයි. තේරුණා නේද? ඒ නිසා ඔකේ චූටි අවුලක් තියෙනවා ඔය මේ සිලබස් එකේ දාලා තියෙන එකේ. ඒ කියන්නේ මේ ලොකු ගැටලුවකුත් නෙමෙයි. උනාට ඒක අර ඔයගොල්ලන්ට හරියට වචන වල පොඩි ගැටලුවක් තියෙනවා. මේ වචන වැරදි දිග ගියොත් ඔයගොල්ලෝ අර වැරදි දෙයක් හිතා ගන්නත් පුළුවන්. ඒ කියන්නේ පාලක පද්ධතිය කියලා කියන එකක් නැහැ. ශුද්ධ පාලකය කියන්නේ මේ සර්කිට් එකටම තමයි කියලා. නෑ මේවා හයි කරපු. ඒ කියන්නේ මේ කොටස් ටික හයි කරපු සිස්ටම් එකට කියන්නේ සම්පූර්ණ එකට කියන්නේ ශුද්ධ පාලක පද්ධතිය කියලා. එතකොට චූටි මෙමරි එකක් ඊට පස්සේ අර ඔය අපි කියන මේ ශුද්ධ පාලකය ඊට පස්සේ මේ ආදානුපාංග ප්‍රතිදානුපාංග ටික ඔක්කොම හයි කරපු සර්කිට් එකට කියන්නේ අපි ශුද්ධ පාලක පද්ධතිය. ශුද්ධ පාලකය කියලා කියන්නේ මයික්‍රෝ කන්ට්‍රෝලර් එක කියලා කියන්නේ මේ තනි චිප් එකක්. එහෙම නැත්නම් මේක ඇතුලේ තියෙන මේක ඇතුලේ තියෙන්නේ ප්‍රොසෙස් කරන්න පුළුවන්. ඔයගොල්ලෝ අහලා තියෙනවද දැන් ප්‍රොසෙසරේ සකසනය කියලා එකක් අපි කතා කරා මතකද? CPU එක කියලා එකක් කතා කරා මතකද? අර පරිගණකයේ කොටස් හඳුනගන්න. ආන්නේ CPU එක වගේ වැඩ කරන්න පුළුවන් චූටි කෑල්ලක් ළමයි. පොඩි එකක්. එච්චර ලොකු එකක් නෙමෙයි. අර මේ කම්පියුටර් එක ඇතුලේ තිබුණු ප්‍රොසෙසර් එක වගේ නෙමෙයි. ඊට වඩා චූටි එකක් මේක. මම මේක පෙන්නන්නම් ඔයාලට ෆොටෝ එකක්. ස්ක්‍රීන් එක ෂෙයා කරන්න. මේ තියෙන ළමයි මයික්‍රෝ කන්ට්‍රෝලර් ගැන අපි මෙතන ෆොටෝ එකක් බලමු. මේ තියෙන්නේ මයික්‍රෝ කන්ට්‍රෝලර්ස්. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති. චූටි චිප් එකක් නේද මේ? මේ වගේ අර දිග හැකරල්ලෙක් වගේ ඒවා තියෙනවා. තව නිකන් අර කොටුව හතරස් කොටුව වගේ ඒවා තියෙනවා. එක එක හැඩේ ඒවා තියෙනවා. මේ ඔක්කොම ඇවිල්ලා මොනවාද? මේ ඔක්කොම ඇවිල්ලා අපි කියනවා ශුද්ධ පාලක කියලා. මේ තියෙන්නේ ශුද්ධ පාලක වර්ග ගොඩක් තියෙනවා. එතකොට මේ සෙට් එකක්ම අපිට එකපාර එහෙම නැත්නම් මේවා ඔක්කොම අපි මේ ශුද්ධ පාලක කියලා හඳුනගන්නවා. මේ ATmega, ATmel, PC ඔහොම දෙන්නවා. හරිද? මෙතනත් මේ දීලා තියෙනවා. මේ තියෙන්නේ මේකට හයි කරන්න පුළුවන් දේවල් තමයි මේ තියෙන්නේ. ඒකට සෙන්සර් හයි කරන්න පුළුවන්, අර ස්ක්‍රීන් හයි කරන්න පුළුවන්, ওই වගේ ලයිට් හයි කරන්න පුළුවන්, කීපෑඩ් හයි කරන්න පුළුවන්, අර LED ස්ක්‍රීන් හයි කරන්න පුළුවන්. මේ තියෙන සෙන්සර් හයි කරන්න පුළුවන්. ඊට පස්සේ මෝටර් හයි කරන්න පුළුවන්. මෙතනත් තියෙන්නේ මේ අර සවුන්ඩ් බෆර් එකක් හයි කරන්න පුළුවන්. ওই වගේ මේ ශුද්ධ පාලකයට අර ආදාන ප්‍රතිදානුපාංග හයි කරන්න පුළුවන්. එතකොට ආදාන ප්‍රතිදානුපාංග නැතුව තමයි ප්‍රධාන කෑල්ලට ඔය හැකරලා වගේ තියෙන ඔය අර කළු පාට දිගට පින් ගොඩාක් තියෙන එකට තමයි අපි කියන්නේ මොකක් කියලාද? ශුද්ධ පාලකය කියලා පොදුවේ කියන්නේ. එතකොට මෙයා ඇවිල්ලා ළමයි චූටි, ඒ කියන්නේ මෙයාගේ ඇත්තටම චූටි මෙමරි එකක් තියෙනවා ඇතුලේ. අපිට මේ මෙමරි එක ඇතුලේ වැඩ කරන්න මොනවා හරි ලියලා දෙන්න පුළුවන්. ඒ කියන්නේ අපිට බල්බ් එකක් නිවෙන්නපත්තු වෙන්න කියලා මෙයාට උපදේශය දීලා තිබ්බොත් එහෙම ඒ මයික්‍රෝ කන්ට්‍රෝල් එක දිගටම කරන්නේ බල්බ් එකක් හයි කරොත් යාට ඒක නිවනවා පත්තු කරනවා. ඒ වැඩේ තමයි යා දිගටම කරන්නේ. ඒ වගේම තමයි අපි යාට මෝටර එකක් විනාඩි 5ක් කැරකෙන්න කියලා අපි යාට උපදේශයක් දීලා තිබ්බොත් එහෙම
එයා දිගටම කරන්නේ මොනවා කරන්නේද? බර මේකක් මේ මෝටර එකක් දිගටම කරකවන එක. එහෙනම් ඔන්න ඔය වගේ එයා අර මිනිස්සු දිගටම දීලා තියෙන මොකක් හරි උපදේශ ඛණ්ඩයක් ක්‍රියාත්මක කරන්න පුළුවන් විදිහට හදලා තියෙන එහෙම නැත්නම් උපදේශයක් දිගු කාලීනව ගබඩා කරගෙන ඉන්න පුළුවන් එහෙම නැත්නම් තව විදිහකින් ඔකට කිව්වොත් ROM එකක් සහිත ROM එක කියලා නේද අපි කියන්නේ දිගු කාලීන මතකයක් එහෙම නැත්නම් අර ස්ථීර මතකයක් තියෙනවට අන්න එහෙම කුඩා ස්ථීර මතකයක් තියෙන ඩිවයිස් එකක් තමයි මේ මොකක්ද අපි කියන්නේ මේ මයික්‍රෝ කන්ට්‍රෝල් එක කියලා කියන්නේ right ඒක යටතේ ලියාගමු අපි ශුද්ධ පාලකයක් යටතේ ලියාගමු ශුද්ධ පාලකයක් යනු අකුරු බැරුව ඒට මේට ඇඹරෙන්න එපා වටපිටාවේ බල බල දැන් දෙමෝපියොත් ළඟ පාද ඇතිනේ ශුද්ධ කියලා ලියන්න දන්නව නේද මාත් ලියලා තියෙනවා අමාරුයි මම දන්නේ නැහැ කොහොමද මම සිංහල කරන්නේ නැහැ නේ ඔයගොල්ලෝ සිංහල කරන අය අනිත් ශුද්ධ පාලකයක් යනු ශුද්ධ පාලකයක් යනු කුඩා චිපයක් ශුද්ධ පාලකයක් යනු කුඩා චිපයක් වරහන් තුන් දාගෙන චිප් කියලා අර බල්ලා එලවනවා බල්ලා දුවයි ඈ චිප් කියලා එහුණු ගමන් ළඟ ඉන්නේ ඌ එලවන සවුන්ඩ් එක නෙමෙයි මේ චිප් එක කියලා කියන්නේ අපි අර කම්පියුටරේට ෆෝන් එකට හයි කරන චූටි ඩිවයිස් එකක් නේ චිප් කුඩා චිපයක් චිප් වන අතර කුඩා චිපයක් වන අතර මේ වගේ තියෙනවා සයන්ස් වල තියෙනවනේ හොඳයි කුඩා චිපයක් වන අතර මේට කිසියම් කාර්යයකට අදාළ මේට කිසියම් කාර්යයකට අදාළ මේට කිසියම් කාර්යයකට අදාළ උපදෙස් ලබා දී මේට කිසියම් කාර්යයකට අදාළ උපදෙස් ලබා දී ඒවාට ගලන මේට උපදෙස් ලබා දී ඒවාට අදාළ ආදාන ලබා දුන් විට ඒවාට අදාළ ආදාන ලබා දුන් විට ඒවාට අදාළ ආදාන ලබා දුන් විට ක්‍රියාත්මක කරයි සැට් ඉවර කීයද මොනවද සැට් කියන්නේ කවුද චමෝදි අහලා තියෙන්නේ හරි අපි එනම් ඔන්න දැන් ශුද්ධ පාලකයක් කියන එක අඳුනගත්තා ඊළඟට ඕකෙම තිබුණා නේද ශුද්ධ පාලකයක කොටස් හඳුන්වන්න කියලා ඒක අලුත් තුලකින් අපි ලියාගමු ශුද්ධ පාලකයක ශුද්ධ පාලකයක
ප්‍රධාන කොටස් 4ක් පහත පරිදි හඳුනාගත හැකියි. ප්‍රධාන කොටස් 4ක් පහත පරිදි හඳුනාගත හැකියි. ප්‍රධාන කොටස් 4ක් පහත පරිදි හඳුනාගත හැකියි. දැන් ඔන්න දන්නවා ඔයගොල්ලෝ සෙන්සර් කියන්නේ මොනවද කියලා දන්නවා. මේ සෙන්සර්ස් වලින් ආදාන අරගෙන පාවිච්චි කරන මේ සුද්ධ සාක්ෂණය කියන්නේ මොකක්ද කියලා දන්නවා. ඒකේ එතකොට තියෙන ප්‍රධාන කොටස් ටිකක් මෙතනින් ඊට පස්සේ අඳුන ගන්න. පළවෙනි එක දාගන්න. එයාගේ තියෙන පළවෙනි කෑල්ල. ඒ කියන්නේ මේ ප්‍රොසෙසර් එකේ මේ චිප් එකේ නේද? මේ මයික්‍රෝ කන්ට්‍රෝලර් කියලා හදලා තියෙන අර හැකරැල්ලා වගේ තිබ්බ අර චූටි කෑල්ලේ තියෙන ප්‍රධාන කොටස් 4ක් තියෙනවලු. ඒකේ පළවෙනි එක දාගන්න. සර් කියලා දැන් කවුද? රසිත් මොහොසංකෝ. කීයද ඉවර වෙන්නේ කියලා අහනවා. තව විනාඩි 10ක් ඇතුළත ඉවර කරනවා. මේ ප්‍රශ්නෙට උත්තර දීලා අපි ඉවර කරනවා. හරි. ඒකේ පළවෙනි එක දාගන්න. සැකසීමේ ඒකකය. සැකසීමේ ඒකකය. ඔකට මධ්‍ය සැකසුම් ඒකකය කියලා කියනවා සමහර අය. සැකසීමේ ඒකකය. වරහන් තුල CPU කියලා දාගන්න. CPU සැකසීමේ ඒකකය. සැකසීමේ ඒකකය. ඕක යටදී චුට්ටක් අපි හැඳින්වීමක් දාගමු ළමයි. මොකද මේ අඩුපාඩු තියාගෙන යන්න ඕනේ නැහැ 10 වසරට යද්දී නේ. සැකසීමේ ඒකකය කියලා කියන ඔය මොනවාද මේ CPU එකේ තියෙන මේ නැත්නම් මේකේ මේ හැඳින්වීම තමයි ප්‍රධාන හැඳින්වීම තමයි සැකසීමේ ඒකකය යටින් ලියන්න. ලබා දී ඇති උපදෙස් අනුව ලබා දී ඇති උපදෙස් අනුව ලබා දී ඇති උපදෙස් අනුව ආදානයන් සකසනු ලබන ඒකකයයි. ආදානයන් සකසනු ලබන ඒකකයයි. ආදානයන් සකසනු ලබන ඒකකයයි. right. එහෙනම් මේ අපි කියන්නේ මධ්‍ය සැකසුම ඒකකය කියලා කියන්නේ ලබා දීලා තියෙන උපදෙස් අනුව අර ලැබුණු ආදාන සකස් කරන ඒකකය. උදාහරණයක් අපිට අර ලයිට් සෙන්සර් එකකින් ලයිට් තියෙනවා කියලා ආදාන ආවොත් එහෙම අපි ප්‍රොසෙසර් එකට කියලා තියෙනවා නම් මොකක් හරි අඳුරු වෙලා තියෙනවා කියලා ආදානයක් ආවොත් එහෙම මොනවා කියන්නද? ලයිට් එකක් ඕෆ් කරන්න කියලා අන්න අරයා තීරණය ගන්නවා සුද්ධ සාක්ෂණය ලයිට් සුද්ධ සාක්ෂණය ඇතුළේ තියෙන ඔය සැකසුම් එකකේ තීරණය කරනවා එහෙනම් අඳුරු වෙලා තියෙන ලයිට් එක ඔන් කරන්න ඕනේ ස්විච් එක ඔන් කරන්න ඕනේ කියලා තීරණය කරනවා. අන්න උපදෙස් වලට අනුව ලැබුණු ආදානය ක්‍රියාත්මක කරා. එහෙම නැත්නම් සකස් කිරීම කරා. දෙවෙනි ඒකකය දාගන්න මතකය. මතක ඒකකය. මතක ඒකකය. දෙවෙනි එක මතක ඒකකය. අපි ඒකට කියනවා මෙමරි. චූටි මෙමරි එකකුත් තියෙනවා ඔක ඇතුලේ. මෙමරි. හරි. මතක එකකේ ළමයි කොටස් දෙකක් තියෙනවා. ඒ තමයි අපි අර ස්ථීරව මෙයාට දීලා තියෙන උපදෙස් තියෙනවානේ. ආදානයක් ආවම වැඩ කරන්න ඕන විදිය. ඒ උපදෙස් ළමයි ස්ථීර මතකයක තියාගෙන ඉන්නවා. ඒකට අපි කියනවා නැශ්‍ය නොවන මතකයක් කියලා. ඒ කියන්නේ අපි විදුලිය නැති වුණත් තිබුණත් මේ මතකයේ දේවල් තියෙනවා. ඒ වගේම තමයි අර ශනික වෙන ආදාන තියෙනවනේ එක එක වෙලාවට. ඒ ආදාන තියාගන්න යා తాවකාලික මතකයක් තියාගෙන. මේකට කියනවා අපි නැශ්‍ය මතකයක් කියලා. ඒකත් අපි ලියාගමු. ලියාගන්න. මතකයේ ආකාර දෙකක් වෙන අතර මතකය ආකාර දෙකක් ඇති අතර අය මාට කලින් ඉවර කරන්න ළමයි බය වෙන්න එපා මේ ක්ලාස් එක තියෙන අය.
මතකයේ ආකාර දෙකක් ඇති අතර මතකයේ ආකාර දෙකක් ඇති අතර එකම වදාලා නශ්‍ය නොවන මතකයේ තුල නශ්‍ය නොවන මතකයේ තුල නශ්‍ය නොවන මතකයේ තුල නශ්‍ය නොවන මතකයේ තුල ස්ථීරව උපදේශ මතක තබා ගන්න අතර ස්ථීරව උපදේශ මතක තබා ගන්න අතර ස්ථීරව උපදේශ මතක තබා ගන්න අතර තබා ගන්න අතර කමාවක් දාලා නශ්‍ය මතකයේ මගින් නශ්‍ය මතකයේ මගින් නශ්‍ය මතකයේ මගින් ලැබුණු ආදාන හා නශ්‍ය මතකයේ මගින් ලැබුණු ආදාන හා ඒ කියන්නේ සෙන්සර් වලින් ලැබුණු ආදාන හොඳේ ලැබුණු ආදාන හා ලැබුණු ආදාන හා නිර්මාණය කළ ප්‍රතිදාන ওই වචන දැන් ඔයගොල්ලෝ දන්නවා ඉතින් බය වෙන්න යන්නේ ආදාන ප්‍රතිදාන කියනවා නිර්මාණය කර ප්‍රතිදාන తాවකාලිකව තබා ගන්නා తాවකාලිකව තබා ගන්නා తాවකාලිකව තබා ගන්නා අතර తాවකාලිකව තබා ගන්නා අතර පරිගණකයක RAM එකට සමානව ක්‍රියා කරයි. පරිගණකයක RAM එකට සමානව ක්‍රියා කරයි. RAM එක කියන එක දන්නවා දැන්. ඒ නිසා මම එහෙම කියන්නේ ඈ. පරිගණකයක RAM එකට සමානව ක්‍රියා කරයි. හරි. ඒ කියන්නේ RAM එකක් වගේ. දැන් කම්පියුටර් එකේ RAM එක මතක ඇතිනේ. RAM එක කියලා කියන ළමයි ලැබෙන ආදාන ටික ප්‍රොසෙසර් එකට යනකල් ටෙම්පරරි මතක තියාගන්න යුනිට් එකක්. එතකොට ඒ වගේලු මෙයක්. ඒ කියන්නේ මේ නශ්‍ය මතකයේ කියන එක ඒ වගේලු. නශ්‍ය නොවන කියන එක වෙනස්. එයා ඇවිල්ලා දිගු කාලිනව දත්ත ස්ථීරවම තැම්පත් කරගෙන ඉන්න එකක්. හරියට නිකන් කම්පියුටර් එකේ ROM එක වගේ. ROM එක කියන එක මතක නම් ඔන්න ROM එක වගේ එකක් කියලා මතක තියාගන්න. සරලව හඳුනාගත්තම ඇති මේ පාඩමේ අපි ලොකුවට එච්චර කතා කරන්නේ නැහැ. ඊට පස්සේ තුන්වෙනි එක දාගමු අපි. තුන්වෙනි කොටස මේකේ පද්ධති හෝරාව. ඔන්න ටිකක් වෙනස් එකක්. අර කම්පියුටර් එකේ කතා කරන්නේ නැති එකක් අපිනේ. සිස්ටම් ක්ලොක්. සිස්ටම් ක්ලොක්.
system clock පද්ධතිය හොරාව. මේකෙන් තමයි ළමයි මේ සිස්ටම් එකේ තියෙන දැන් අර මේකට හයි කරන මේ යුනිට් ටික අතරේ සම්බන්ධතාවය පවත්වාගෙන යන්නේ මෙයා. ටිකක් විතර අර මේ අර නිකන් සාමාන්‍ය සකසන එක අපි කතා ප්‍රොසෙසර් එක ඇතුලේ තියෙන පාලන ඒකකයට සමානයි. ඒ කියන්නේ අනිත් කට්ටිය පාලනය කරන්නේ ඒ වගේ. ඒ කියන්නේ මේකට අභ්‍යන්තරයේ සම්බන්ධ කරලා තියෙන අනිකුත් උපාංග ඔකට කියන අපි සමමුහූර්තකරණය කරනවා කියලා. සින්ක්‍රොනයිස් කරනවා කියලා. ඒ කියන්නේ එකට ඒ කට්ටියව එකතු කරන්නේ මෙයා. හරිද? ඒ වගේම තමයි මෙයාගේ විධානයන් වලට අනුව තමයි එතකොට මේ අනිත් ඒවා ක්‍රියා කරන්නේ. එහෙම එක්කුත් තියෙනවා. ඒ කියන්නේ සිස්ටම් ක්ලොක් එක අනුව තමයි ක්ලොක් එකෙන් දෙන සංඥා වලට අනුව තමයි ක්‍රියා කරන්නේ. තේරුණා නේද? හරි. ඒකත් අපි ලියාගමු එනම්. පද්ධතියේ අභ්‍යන්තර සංරචක පද්ධතියේ අභ්‍යන්තර සංරචක පද්ධතියේ අභ්‍යන්තර සංරචක එකිනෙක සම්බන්ධ කරන්නා ඒකකයයි නැත්නම් එකිනෙක සම්බන්ධ කරනා ඒකකයයි එකිනෙක සම්බන්ධ කරනා ඒකකයයි මෙමගින් උපාංග වලට සංඥා යොමු කරයි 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 right අන්තිම එක අවසාන කොටස මේකේ තියෙන හතරවෙනි එක මොනවාද මේ ඒවට කියනවා අපි අර peripheral devices කියන එක පර්යන්ත උපාංග පර්යන්ත උපාංග peripheral devices peripheral devices එහෙම නැත්නම් පර්යන්ත උපාංග අවසානයේ කොයි ලියාගත්තේ ඈ ඒ කියන්නේ මේ අපි සුද්ධ පාලකේ තියෙන කොටස් හතරක් තියෙනකුවා ඒකේ අවසාන කොටස ටුක් ගාලා ලියාගෙන ඉවර කරමු ඈ ටුක් කියලා ලියන්න එපා අපි ඒක කියන එක ලියාගන්න ඈ හරි පර්යන්ත උපාංග කියන්නේ ළමයි මේ ඩිවයිස් එකේ දැන් මේ මයික්‍රෝ කන්ට්‍රෝල් එකට ආදාන දෙනේවා දැන් බාර ගන්න කට්ටියක් ඉන්න එපේ ඊට පස්සේ ප්‍රතිදාන දෙනේවා අර ඇක්චුේටර්ස් වලට ගිහිල්ලා බාර දෙන කෙනෙක් ඉන්නවනේ ඒ කියන්නේ දැන් මේ මෝටර දැන් මේ උදාහරණයක් හිතන්න අපි ලයිට් එකක් දැන් ආදානේ හම්බ වෙනවා මොනවාද මේ අර සෙන්සර් එකකින් හම්බ වෙනවා අඳුරු වුණා කියලා. එතකොට දැන් මේ ඩිවයිස් එක ඇතුළට ගන්න එපැයි අර අඳුරු වුණා කියන සංඥාව. අන්න පෙරිෆරල් ඩිවයිස් එකක් ඕනේ. ඊට පස්සේ ඒක මධ්‍යසක් නැත්නම් මේ සැකසුම් මේකකට යොමු කරලා සකස් කරනවා අන්න එන ලයිට් එක පත්තු කරන්න ඕනේ කියලා ඉතින් තීරණය කරනවා. ඒ ලයිට් එක පත්තු කරන්න ඕනේ කියන තීරණේ ළමයි ලයිට් එකට දෙන්නේ නැතුව මේක ඇතුලේ තියන් ඉඳලා හරියන්නේ නැහනේ. එහෙනම් ලයිට් එකට සංඥා කරන්න මේකේ ඉඳලා සම්බන්ධ වෙන උපකරණයක් තියෙන්න ඕනේ. අන්න ඒක එතකොට එනම් ප්‍රතිදානය කරන පෙරිෆරල් ඩිවයිස් එකක් වෙනවා. එහෙනම් ආදාන කරන්න සහ ප්‍රතිදානය කරගන්න මයික්‍රෝ කන්ට්‍රෝල් එකේ පින් තියෙනවා. පින් කියලා කියන්නේ අර අපි කරන පව් පින් නෙමෙයි. පින්ස්. අපි කියන්නේ අර මෙහෙම අර තියෙන්නේ නේ. අර හැකරල්ලක වර කකුල් වගේ තිබුණේ අර ස්ටිප් එකේ ඔයගොල්ලෝ දැක්කේ. අන්න ඒවා. එහෙනම් ඒ ටික තමයි මේ ඉගෙන ගන්න යන්නේ. හරි. ඒකේ ලියා ගන්න එක යටතේ ශුද්ධ පාලකයට ශුද්ධ පාලකයට
ආදාන හා ප්‍රතිදාන ලබා ගැනීම සඳහා ශුද්‍ර පාලකයට ආදාන හා ප්‍රතිදාන ලබා ගැනීම සඳහා ඇති අග්‍ර තුඩු කියලා කියනකොට හොඳේ තුඩු කියලා කියනවා. ඇති තුඩු එහෙම නැත්නම් අග්‍ර තුඩු අග්‍ර වරහන් තුල PIN ඇති තුඩු අග්‍ර වේ තුඩු එහෙම නැත්නම් අග්‍ර වේ. right ඒක තමයි paper devices කියලා කියන්නේ ආදාන සහ ප්‍රදාන ගන්න තියෙනවා. right එහෙනම් ළමයි අපි ඔන්න අදට අවසන් කරා කතා කරපු ටික ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති ශුද්ධ සකසන කියනවා මීට කලින් අහලම තිබුණ නැතුව ඇති සමහර අය දැනගෙන ඉන්නත් ඇති කිසිම ගැටලුවක් නැහැ. දන්න අයගේ දැනුම අප්ඩේට් වෙන්න ඇති. දැන් හිටපු අයගේ දැනුම අලුතින්ම නිර්මාණය වෙන්න ඇති. අපි එතකොට මේකේ වීඩියෝ එකක් දාන්නම් මම රෑ වෙලා. ඊට පස්සේ නෝට් එකක් දාන්නම් කවුද ශෙනුරිකා මට එවන්න ඕනේ. අපි එන අතර අවසන් කරනවා. හැමෝටම good night. නිදා ගන්න එපා. අර ක්ලාස් එකක් තියෙනවා ගුවන්නේ good night කිව්වා කියලා. ඔව් අයබෝවන් good night. හොඳයි. right. අපි අවසන් කරනවා. හරි goodbye. good night කට්ටිය වෙනවට මට තනියෙන් රිප්ලයි කරන්න දෙයක් නැහැ හොඳේ.